Hi guys, මගේ අලුත්ම වීඩියෝ සීරීස් එකට එකතු වෙන ඔයගොල්ලෝ මම සාදරයෙන් පිළිගන්නවා අයබෝන් කියලා. මගේ නම ඉන්දික සේනාධීර. මම ඉන්නේ ඔස්ට්‍රේලියාවේ කැන්බරා නගරේ. මේ වීඩියෝ සීරීස් එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ කැන්බරා අගනුවර අවට තියෙන කඳු සහ වනාන්තරවල අපි කරන ඇවිදීම්, හයිකින් වගේම බුෂ් වෝකින් වල විස්තර ඕගොල්ලන්ට අරගෙන එන්න ඒ අත්දැකීම් ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. අද මම ඇවිල්ලා ඉන්නේ කැන්බරා නගරයට කිට්ටුව තියෙන නැෂනල් පාක් එකකට. ඒකේ නම නමජ්ජි නැෂනල් පාක්. හෙක්ටයාර ලක්ෂයක් පමණ තියෙනවා මේ ඒරියා එකේ. නමජ්ජි නැෂනල් පාක් එක ආදිවාසී ඇබොරිජින් සංස්කෘතිය පිළිබඳවත් ගොඩක් සම්බන්ධතා තියෙන තැනක්. මම ඕගොල්ලන්ට ඉගෙනත් විස්තර පසුවට කියන්නම්. අද මම යන්නේ මවුන්ට් ටෙනන්ට් එහෙම නැත්නම් ඇබොරිජින් භාෂාවෙන් තාවා කියන මවුන්ටන් එක තරණය කරන්න. මේ මවුන්ටන් එකේ එලවේෂන් ගේන් එක තියෙනවා මීටර් 800ක් විතර. ඒ වගේම in and out එහෙම නැත්නම් up and down distance එක තියෙනවා කිලෝමීටර් 14ක්. මේක සංසන්දනය කරන්න පුළුවන් ලංකාවේ ශ්‍රීපාදයට එක්ක. ශ්‍රීපාදයේත් up and down in and out තියෙනවා කිලෝමීටර් 9ක්. ඒ වගේම එලවේෂන් ගේන් එක ටිකක් වැඩි මීටර් 950ක් පමණ තියෙනවා එලවේෂන් ගේන් එක. ඉතින් අපි මේ දෙක සංසන්දනය කරද්දී ඇවිදින්න දක්වන එෆර්ට් එක ගත්තාම මේ දෙකම ගොඩක් වෙලාවට සමානයි ශ්‍රීපාදයේ සහ මවුන්ට් ටෙනන්ට් එක. මම මේකට කියන්නේ මවුන්ට් ටෙනන්ට් රාජ්‍ය එහෙම නැත්නම් මයිටි මවුන්ට් ටෙනන්ට් කියලා. ඕගොල්ලන් පිටිපස්සෙන් පේනවා. මම තව ටිකක් ඉස්සරහට ගියාම පෙන්නන්නම් කොහොමද අපිට මේක දිස් වෙන්නේ කියලා. අපි ගමන පටන් ගමු. දැන් වෙලා උදේ 8යි. මම පැය 5ක් විතර මම මේකට ගත කරන්න බලාපොරොත්තු වෙනවා උඩට නැගලා බහින්න. අපිට ගොඩක් අලුත් දේවල් දැක බලා ගන්න පුළුවන් වෙයි. ඔව් අපි මෙතනින් තමයි ගමන ආරම්භ කරන්නේ. මේ නනවල් පීපල් කියලා තියෙන්නේ මෙහි ජීවත් වුණු ඇබොරිජින් මිනිසුන්ගේ නම මේ ඒරියා එකේ හිටපු. ඔව් උඩ පිටිපස්සෙන් පේනවා මේ මවුන්ටන් එක. ඕගොල්ලන්ට පේන්නේ දැන්. මේක එලිවේෂන් ගේන් එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ මීටර් 800ක් තියෙනවා. කිලෝමීටර් 14ක in and out ට්‍රැක් එකක් තමයි තියෙන්නේ. හොඳට එස්ටැබ්ලිෂ් කරලා තියෙන ට්‍රැක් එකක් මුලින් ඉඳන්ම බලන්න පේනවා. ඉස්සරහට යනකොට ටිකක් රොකි ටෙරේන් එකක් තියෙන්නේ. ගල් සහිත මාර්ගයක්. මෙතන තියෙන විසිටර් සෙන්ටර් එකකුත් මේ වෙලාවේ ඒක වහලා උදේ 9ට අරින්නේ. අපි ආපහු එනකොට විසිටර් සෙන්ටර් එකට ඇතුල් වෙන්න හිතාගෙන ඉන්නවා. බුෂ් වෝකින් කරද්දී විශේෂයෙන් මතක තියාගන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. ඒ තමයි තමන්ගේ ආරක්ෂාව. ඒ වගේම තමන් ගමන් කරන මාර්ගය. ඉතින් ඒක විශේෂයෙන්ම ප්ලෑන් කරන්න ඕන හොකට. මම ඔයගලන්ට දාන්නම් විස්තරයක් මම මේ කොහොමද මේ ගමන ප්ලෑන් කරේ කියලා. අපිට කරන්න පුළුවන් 2D එහෙම නැත්නම් 3D visualization එක අපි යන route එකේ කොහොමද මේ පාර තියෙන්නේ කියලා. මගදී මොන වගේ බාධක හම්බ වෙනවද, කොයි විදිහටද යන්න ඕනේ. ඒ සඳහා අපි පාවිච්චි කරන්න ඕන නැවිගේටරයක් පාර හොයාගන්න. මොබයිල් ෆෝන් එකක් උනත් සුදුසු ඇප් එකක් දාලා මැපින් ඇප් එකක් දාලා මොබයිල් ෆෝන් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔව් මේ තියෙන්නේ අද මම යන ට්‍රැක් එක. අපිට මැප් එක දිහා බලපුවාම හිතා ගන්න පුළුවන් එලිවේෂන් එක කොහොමද වැඩි වෙන්නේ කියලා. දැන් මේ පටන් ගන්න තැන එලිවේෂන් එක මීටර් මේ කන්ට්‍රෝල් ලයින් එක මීටර් 600යි. ක්‍රමක්‍රමයෙන් කන්ට්‍රෝල් ලයින්ස් ලං වෙනවා. ඒ කියන්නේ බෑම එන්න වැඩි වෙනවා කියන එක. දැන් මේ හරියට එනකොට භාගයක් විතර ගමනින් ඇවිල්ලා මීටර් 1000 සීමාව වෙනවා. ඊට පස්සේ අන්තිමට පීක් එකට යනකොට මීටර් 1400කට කිට් වෙනවා. මේ විදිහට තමයි අපි රූට් එක ප්ලෑන් කරගන්නේ. මේ ඔයගලන්ට පේන්නේ මම අද යන මවුන්ටන් එකේ 3D visualization එක. මේ රතු පාටින් පෙන්වන්නේ යන ප්ලෑන් කරපු ට්‍රැක් එක. මේ ට්‍රැක් එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ වෙල් එස්ටැබ්ලිෂ් ට්‍රැක් එකක්. ඒකට පාර හදලා තියෙනවා. පහසුවෙන්ම කෙනෙකුට යන්න. නැවිගේටරයක් විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ හොඳට සයින් පෝස්ට් කරලා තියෙන නිසා. නමුත් ඕෆ් ට්‍රැක් යනවා. මේ පාරෙම ගිහිල්ලා අපිට ඕෆ් ට්‍රැක් වෙනත් විදිහකින් මේ කන්දරට නගින්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මේ මම පැලඳ ඉන්නා වගේ නැවිගේටරයක් එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකක් සුදුසු මැපින් ඇප්ලිකේෂන් එකක් තියෙන මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන්න ඕනේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ නමජ්ජි නැෂනල් පාක් එකේ ගොඩක් ඇබොරිජිනල් නටබුන් වගේ දේවල්. ඒ කියන්නේ අපි හිතමු ඒගොල්ලෝ වාසය කරපු ගල් ගුහාවල්, ඒ වගේ මේවා තියෙන පේන්ටින්ග්ස්, ඒගොල්ලෝ ඇඳපු දේවල්, ඒ වගේම
සමහරලාවට අපිට හම් වෙනවා ඒගොල්ලෝ මේ ගස්වල බාක් එක අරගෙන පිටපොත් අරගෙන විවිධ දේවල් වලට ඇති වෙච්ච ලොකු මාක්ස් තියෙනවා ගස්වල. ඒ වගේ පරණ ගහක් මේ සෙන්ටර් එකේ තියෙනවා. ඔව් මේ ඔයගොල්ලන්ට පේන්නේ බාක් එක අයින් කරපු ගහක්. ඒ කියන්නේ මේ ගහ අවුරුදු 100 200කටත් වැඩි පරණ ඇති. මේක සංරක්ෂණය කරලා තිනවා. විවිධ කර්තව්‍යයන්ට ඒ කියන්නේ ඕනමන්ට්ස් ඒ වගේම ජලය තියාගන්න ගන්න භාජන වගේ දේවල් හදන්න ඒගොල්ලෝ මේ බාක් එක ගත්තයි කියලා තමයි කියන්නේ මේ ලොකු ගස් වලින්. ඇබොරිජින් කල්චර් එකේ එක මතක සටහනක්. ඔවට මේන් රෝඩ් එක ක්‍රොස් කරන්න වෙනවා මෙතෙන්දී. දෙපැත්ත බලලා ඔයගලන්ට පසුබිම් පේනවා mighty Mount Tenon. Okay. මේක තමයි බුෂ්වෝකර් රෙජිස්ටර් එක. අපි මෙතන යනකොට මේ රෙජිස්ටර් එකේ සයින් කරලා ගිය වෙලාව දාලා යන්න ඕනේ. උද දවස් 12 අතර මගේ නම එක්කෙනයි ෆෝන් නම්බර් එක. ඕකේ. අපහුව මම මෙතන සයින් කරන්න ඕනේ. මෙතන උපදෙස් මාලාවක් දීලා තියෙනවා walking safely in the mountains. hello. දැක්ක නේද hiking වලට වයස් ભેදයක් නැහැ. තවත් වැදගත් දෙයක් කියන්න තියෙන්නේ මේ hiking කරනකොට ලෝකේ කොහේ කරත් වන සතුන්ගෙන් ආරක්ෂා වෙන එක. ඕස්ට්‍රේලියාවේ අලිකොටි වලස්සු වගේ ලොකු සත්තු නැහැ. ඒ පැත්තේ අපිට බය වෙන දෙයක් නැහැ. නමුත් සර්පයෝ ලෝකේ උග්‍රම විෂ සහිත සර්පයෝ ඕස්ට්‍රේලියාවේ ඉන්නවා. බ්‍රවුන් ස්නේක් වගේ. ඉතින් අපි යනකොට හරි පරිස්සමින් යන්න ඕනේ. ගොඩක් වෙලාවට ඔෆ් ට්‍රැක් යනවා නම් බුෂ් බෑෂින් කරනවා නම් ඒ කියන්නේ මේ පඳුරු මෑත් කරගෙන ඇවිදිනවා නම් අනිවාර්යෙන් ගේටස් බලදගෙන යන්න ඕනේ. සර්ප දෂ්ටනයන්ගෙන් ආරක්ෂා වෙන්න. මම ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳට සයින් පෝස්ට් කරලා තියෙනවා මේ ට්‍රැක් එක. දිගටම කඳුළුටම යනකම් අපිට ඔෆ් ට්‍රැක් යන්න අවශ්‍ය නැහැ. මේ වගේ ඉතල ගහලා තියෙනවා. දිගටම නැග්ම තියෙන්නේ. දැන් චුට්ටක් අපි උඩට ඇවිල්ලා තියෙන්නේ. මම හිතන්නේ මීටර් 60ක් අපි එලෙවේෂන් ගේන එක මේ වෙනකොට විසිටර් සෙන්ටර් එකේ එහෙම නැත්නම් කාර් පාක් එකේ ඉඳලා අරගෙන තිනවා. අපි යමු ඉදිරියට. අපිට සත්තු හම්බෙන්න පුළුවන්. ඕස්ට්‍රේලියාවේ විශේෂයෙන්ම කැන්ගරු ඉන්නවා. තව කැන්ගරුවට සමාන වොලබි කියලා සතෙක් ඉන්නවා. ඊට අමතරව වොම්බැට් කියලා සතෙක් ඉන්නවා. මේ ඔක්කොම මාසුපියල්ස්ලා. ඒ කියන්නේ තමන්ගේ දරුවන්ව ඉපදුනාට පස්සේ පවුච් එකක දාලා හදාගන්න සත්තු විශේෂ මාසුපියල්ස්. කැන්ගරු ඒ වගේ ඉත්තෑ වගේ පෙනුමට සමාන සතෙක් ඉන්නවා. ඇන්ටීට කෙනෙක් එකීත්න කියලා. එයත් මාසුපියල්ස් කෙනෙක්. ඒ වගේම ලංකාවේ උණහපුලුවට සමාන සතෙක් ඉන්නවා. නිශාචර සතෙක් පොසම් කියලා. එයත් මාසුපියල්ස්. හයිකින් වලදී අනිත් වැදගත් කාරණේ තමයි වෙදර් එක. අපි වෙදර් එක බලලා යන්න ඕනේ. මොකද මේ වගේ රටවල් වල වෙදර් එක ඉතා ඉක්මනින් චේන්ජ් වෙනවා. උෂ්ණත්වය විශේෂයෙන්ම ඕටම් එකේ, වින්ටර් එකේ සහ ස්ප්‍රින්ග් වල උෂ්ණත්වය ගොඩක් වෙලාවට වේරි වෙන්න පුළුවන්. හදිසි වැස්සක් આવොත් උෂ්ණත්වය ගොඩක් අඩු වෙන්න පුළුවන්. තව මාස දෙකකින් මැයි වගේ වෙනකොට මේ හරියට හිම වැටෙනවා. ඉතින් ඒ වගේ කාලවල විශේෂයෙන්ම වෙදර් එක බලලා හරි විදිහට ඇඳගෙන ප්‍රොටෙක්ටිව් ක්ලෝතින් ඇඳගෙන එන්න ඕනම වෙදර් එකකට මුහුණ දෙන්න බලාගෙන. මොකද වෙදර් එක හරිම ඉක්මනින් චේන්ජ් වෙන්න පුළුවන්. ඔව් මම මේ වෙනකොට බුෂ් වෝකින් 50ක් විතර ලීඩ් කරලා තියෙනවා ගෲප් එකක් එක්ක. අද තමයි ජීවිතේ මම පළමු වතාවට
තනියම සෝලෝ හයික් එකක් කරන්නේ. මේක අලුත් අත්දැකීමක් මටත්. අන්න එහෙනම් කුරුල්ලන්ගේ සද්දේ හරිම නිස්කලංකයි. හරිම නිස්කලංකයි. වැඩි බුෂ් වෝකර්ස්ලාත් අද නෑ වගේ. මට එකම එක්කෙනයි හම්බුනේ. එයා පල්ලෙහාට බහිනවා. තව වැදගත් කාරණාවක් මේ විශේෂයෙන් මේ කන්ද මම මේක දෙපාරක් නැගලා තියෙනවා. මේ මගේ තුන්වෙනි පාර. ඒ නැගපු අවස්ථාවල මට හම්බෙලා තියෙනවා ඕස්ට්‍රේලියානු ජාතික මිනිස්සු මේ කන්ද දවසට දෙපාරක් දුවනවා. ජොගින් එහෙම නැත්නම් රනින් බේසිකලි. දවසට දෙපාරක් උඩට නැගලා පල්ලෙහාට බහිනවා. ඒකට කිලෝමීටර ඔක්කොම 28ක් හිටිනවා just running. ඉතින් ඒකට හොඳ ෆිට්නස් එකක් තියෙනවනේ ඒගොල්ලෝ ඒක ප්‍රැක්ටිස් කරලා. හොඳ විදියට. yep. අනික hiking obviously පැහැදිලිවම ශාරීරික සහ මානසික සෞඛ්‍යයට ඉතාමත්ම හිතකර විනෝදාංශයක් කියලා කියන්න පුළුවන්. ඒක වෙනම ආර්ට් එකක් තියෙනවා. Preparation is the key. Know where you are going, basically. Plan ahead for anything that can occur. අපි ටිකක් මේ වටෙන් යන්නේ මොකද එලෙවේෂන් ගේන් එක එකපාරට වැඩි කරගන්න බෑ. ඒක අමාරුයි. මේ රූට් එක හදලා තියෙන්නේ බෑමු ටිකක් අඩු වෙන විදිහට. නමුත් මේ කන්ද උඩ හරියට යනකොට ස්ලෝප් එක ටිකක් වැඩි. ටිකක් ඇඟට දැනෙනවා. ඔව් ඔයගොල්ලන්ට මේ පේන්නේ වොම්බැට් එකගේ වසුරු. ඒගොල්ලෝ මේවා දාන්නේ හරියටම ගල් උඩ. මොකක්දෝ රීසන් එකකට. හරියටම ගලක් උඩට ඇවිල්ලා තමයි දාන්නේ. වොම්බැට් කියන්නේ සාමාන්‍ය අඩි 2ක් 3ක් විතර දිග අහිංසක සතෙක්. සාමාන්‍ය තරබාරු ශරීරයක් තියෙන සතෙක් බොහොම හිමින් ගමන් කරන්නේ. කොලාට ටිකක් සමානයි. කොලා ගස් උඩ යන්නේ. කොලාට අර කලින් කිව්වා වගේ මාසුපියල්ස් ගණේට තමයි වැටෙන්නේ. ඔන්න බෑමු ටිකක් නැග්ම ටිකක් වැඩි වෙනවා. අද වෙදේ එක හරිම හොඳයි. උෂ්ණත්වය උඩරම යන්නේ අංශක 26යි. මම හිතන්නේ මේ වෙලාවේ උෂ්ණත්වය අංශක 12ක් 15ක් අතර වගේ ඇත්තේ. හරිම සෞම්‍යයි. ඉරේලිය හොඳට වැටලා තියෙනවා. සිරිපාද යනවා කියලා හිතාගෙන. මොකද ඒ එෆර්ට් එක දාන්න ඕනේ මේකටත්. සමාන කඳු දෙකක්. සිරිපාද වගේ ලස්සන පීක් එකක් නැති වුණාට elevation gain එකයි distance එක ගත්තාම effort is the same. අපි පොඩි ගල් තලාවකට ආවා දැන්. අපි බලමු අපි ආපු මග දැන් මීටර් 104ක් නැගලා තියෙනවා අපි. elevation gain එක. ඔව් අපි ආපු පාර පේනවා. visitor center එක පේනවා I think. තවුඩට ගියාම මීට වැඩිය හොඳ view එකක් අපිට බලා ගන්න පුළුවන් වෙයි. රස ටිකක් වැඩි වෙනවා. heat එක develop වෙනවා. උඩට යන්න අනති ටිකක් වැඩි. ඉතින් අපි hydrate වෙන්නත් ඕනේ. තවත් ටිකක් බොමු. හරිම නිස්කලංක පරිසරයක්. කවුරුවත්ම නැහැ අද බුෂ් වෝකර්ස්ලා. මං හිතන්නේ මේ ඊස්ටර් හොලිඩේ එක නිසා වෙන්න ඕන. මිනිස්සු ගොඩක් එළියට ගිහිල්ලා කැන්බරා නගරයෙන් ඈතට ගිහිල්ලා නම් මෙතෙන්ට එන්න කැන්බරා නගරේ ඉඳලා කිලෝමීටර් 30ක් 40ක් වගේ තියෙනවා. සොබලින් විනාඩි 40කින් විතර එන්න පුළුවන්. මේ පාක් එකේ ගොඩක් වොක්ස් තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතාමත් ලස්සන තැන් view points ගල්තලාවන් valleys මුතු geological formations කියන්නේ කළුගල් වලින් හැදුච්ච ලස්සන formations තියෙනවා. එක තැනක් තියෙනවා Legoland කියලා. මම දවසක ඔයගොල්ලන් එක්කගෙන යන්නම්. ඒ වගේම Aborigine arts තියෙන sites ගොඩක් තියෙනවා. හැංගිච්ච ඒවාත් තියෙනවා publish කරලා නැති ඒවා. bush workers හොයාගෙන යනවා. මොකද අපි Aborigine culture එකට ගරු කරන්න ඕනේ.
ඒගොල්ලන්ගේ ලීඩර්ස්ලා කියන විදිහට පොත් සමහර ටැන් ඒ ගල් ගුහාවල් පේන්ටිංස් නිරාවරණය කරනවට ඒගොල්ලෝ කැමති නැහැ. ඉතින් ලොකේෂන් ඩීටේල් එහෙම දාන්න බෑ වෙයි. නමුත් අපිට මේවා එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් බුෂ් වෝකර්ස්ලා හැටියට. මේ ගල් අස්සෙන් යන්නේ මේ සත්තු ඉන්න පුළුවන් පොඩක් බලාගෙන යන්න ඕනේ. ගිය පාර මේක නගිනකොට අපේ පුතා ඉස්සරහින් ගියේ. එයා පොඩ්ඩෙන් අඩිය තියෙනවා. බ්‍රවුන් ස්නේක් කෙනෙකුට ලොකු කෙනෙකුට. අනිත් එක හයිකින් කරනකොට හිතන්න ඕන තවත් කාරණාවක් තමයි අවශ්‍ය ප්‍රමාණයට ජලය සහ කැම බීම. කැම බීම කියන එක මම අදහස් කරන්නේ බත් මුල් වැඳගෙන එන එකම නෙමෙයි. ඒකත් එක පාර්ට් එකක් කරනවා නම් බර වැඩි. සැහැල්ලු කැම බිස්කට්ස් පාන් ඒ වගේ කාබෝහයිඩ්‍රේට් ටිකක් තියෙන ඒ වගේම ප්‍රෝටීන් තියෙන ප්‍රෝටීන් බාස් වගේ කැමති නම් නට්ස් ගොඩක් වෙලාවට හෙල්ප්ෆුල් වෙනවා. ගොඩක් වෙලාවට ලයිට් කෑමක් ගන්න ඕනේ. වතුර ගොඩක් එකපාර බොන්න හොඳත් නැහැ. ඔන්න ගයිස් ගමනේ සන්ධි ස්ථානයකට ආවා. මේක හරිම ලස්සන තැනක්. මෙතන ඉඳලා උදේ ආහාරය ගන්නවා නම් බ්‍රෙක්ෆාස්ට් එක මම අරගෙන ආවේ. ඉතාමත් ලස්සන තැනක්. අපි කීප වතාවක් මෙතන ඉඳලා බ්‍රෙක්ෆාස්ට් එකක් තියෙනවා. බලන්න මේ කල්තලා අද වතුර නැහැ මේකේ. මොකද වැස්සේ නැහැ. සති දෙකකින් විතර. නැත්තම් මෙතන වතුර මේ දියැලක් ඇත්තටම දියැලක්. වන්න වෙන පල්ලෙහා ගල්තලා පොලිෂ් වෙලා තියෙන හැටි. මෙතන ඉස්සරහටත් තියෙනවා ස්ටෙප් දෙකකට දියැල තියෙන්නේ. දෙකක් නෙමෙයි ඇත්තටම තුනක්. මෙතන බලන්න ලස්සන ගලක් හැදිලා තියෙනවා. වාඩි වෙන්න. අපි අනිත් දවස්වල මේ ගෲප් එකත් එක්ක හයිකින් ආපුවම අපි මේ වගේ තැනක් ආගෙන තේ හදලා උණු වතුර ගෙනල්ලා අපි කැම බීම ගෙවල් වලින් ගෙනල්ලා බෙදා හදාගෙන පික්නික් එකක් වගේ උදේ ආහාරය දවල් ආහාරය ගන්නවා. මොකද අපි දවසම හයිකින් එක කරන නිසා. හරිම ලස්සනයි ඉර එළිය වැටිලා. I think පේනවා ෆාම් එකක් කොළ පාටට. මම හිතන්නේ එළවලුවක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් තනකොළ වෙන්නත් පුළුවන්. ඔව් මේ රූට් එකේ තවත් ලස්සන තැනකට ආවා. මේකට කියන්නේ සයිප්‍රස් පයින් අවුට්ලුක් කියලා. මෙතන විව් පොයින්ට් එකක් ඇත්තටම. මේ බලන්න මේ ගාලා තියෙනවා සීට් එකක් හදලා තියෙනවා. ගහක ට්‍රංක් එකක් පාවිච්චි කරලා. මේ ගාලා පෙරලන්න බෑ. හරි ලස්සන විව් පොයින්ට් එකක්. Mighty Mountain ගන් පේන අපි යන්න ඕනේ. මෙන්න මෙතනින් එහා පැත්තට මේ කෙලින්ම පේන. මේ රූට් එක මෙහෙම ගිහිල්ලා ලොකු රවුමක් ගහලා උඩට යන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති. මම රූට් එක පෙන්නුවා 3D and 2D visualization එක. ඇත්තටම මේ ටූල්ස් තියෙන ගොඩක් වැදගත්. අපි දන්නවා ඒකෝර අපි කොහෙද යන්නේ. අපේ ටයිමින්, ඩිරෙක්ෂන්ස් ඔක්කොම අපිට ප්ලෑන් කරගන්න පුළුවන්. right. අපි යමු ඉදිරියට. මේ ගල උඩින් යන්න පොඩි දියැලක් අතර මේක. වතුර නැහැ. මම ආයෙ දවසක එක්කන් එන්නම් වතුර තියෙන දවසකත්. පොඩි පාලමක් හදලා තිනවා. යකඩෙන්. ගෲප් එක නැතුව ටිකක් බෝරින් වගේ. උනාට සෝලෝ හයිකින් වලත් තියෙනවා වෙනමම ආස්වාදයක්. කවුරුවත් නැහැ. තමන්ට ඕන කරන ස්පීඩ් එකේ යන්න පුළුවන්. සාමාන්‍ය ගෲප් එකක් යනකොට එහෙම කරන්න බෑ. හැමෝම ගැනම හිතන්න ඕනේ. ස්ලෝවස් කෙනා ෆාස්ටස් කෙනා බැලන්ස් කරන්න ඕනේ. මේ වගේ හයික් එකක් ප්ලෑන් කරද්දී සම්බන්ධ වෙන සමාජිකයන්ගේ හැකියාවන් බලන්න ඕනේ. තනියම යනවා කියන්නේ වාට හිතුණු වේගෙන් යන්න පුළුවන්. ඒක වෙනම අත්දැකීමක්. දෙයනේ තනිතලා කොටසක් අහුණා. තනිතලා අහුණා කියන්නේ ඊළඟට ආයේ එලිවේෂන් ගේන් එකක් තියෙනවා. ලොකු බෑවුමක්. තාම මීටර් 800න් අපි කීයද ඇවිල්ලා තියෙන්නේ? 205යි. මවුන්ටේන් කියන්නේ එක්තරා ආකාරයක චැලෙන්ජ් එකක්. සාමාන්‍යයෙන් පැය 4න් 5න් කරන අයත් ඉන්නවා. දුවන අය නම් පැය 3න් දොරනගල බහිනවා.
නමුත් උපරිම පැය 6ක් තියාගත්තොත් කෑම කාලා ගෙනාපු දෙයක් කාලා පොඩි රෙස්ට් එකක් අරගෙන මේවි පීක් එකට ගිහිල්ලා පැය 5ක් 6ක් තියාගත්තොත් මේ වගේ හයික් එකකට හොඳටම ඇති. නමුත් සාමාන්‍ය ෆිට්නස් එකක් තියෙන්න ඕන මේ මවුන්ටන් එක නගිනකොට. ඔව් දැනට කිලෝමීටර් 3යි මිනිත්තු 50යි. සාමාන්‍යයෙන් මගේ හයිකින් රේට් එක මිනිත්තු 50කට කිලෝමීටර් 5ක් යන්න ඕන ෆ්ලැට් එක යනවා නම්. ඒක තමයි මගේ ඔප්ටිමල් ස්ටෑන්ඩඩ් එක. කිලෝමීටරයක් විනාඩි 10කින් යන්න ඕන. නමුත් ආනතියක් තියෙනකොට මේ වගේ ව්ලොගින් වැඩක් කරනකොට නැවති යනකොට අපිට ඒ රේට් එක අචීව් කරන්න බෑ. අනික ඇවිදිනවා කියලා ඇවිදින එකම නෙමෙයි වැඩි පරිසරයේ රස විඳීම, සත්තු ඉන්නන සත්තු බැලීම, කැමක් බීමක් කන එක, සතුට සාමිචි යෙදීම. ඉතින් මේක හොඳ හොබි එකක්. මේක කරනවා දැනට අවුරුදු 8ක විතර වෙලා ඉඳලා. ලොකු හයිට්ස් 50ක විතර මම ගිහිල්ලා තිනවා මේ කැන්බරාවට සහ කැන්බරාවලින් පිට. විදේශයන්ගිත් ගිහිල්ලා තිනවා. ලංකාවේ ලොකුවට කරලා නැහැ. බුත් ලංකාවේ ඉන්න කාලේ මට ඒක අතපසු වුණා. නමුත් ඉදිරියට විශේෂයෙන්ම නකල්ස් ඒරියා එකේ එක්ස්ප්ලෝර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ පිළිබඳව රිසර්ච් වැඩ ටික මේ වෙනකොට කරලා දිනවා. ලංකාවේ ඉන්න ඉතාමත් හොඳ බ්ලොගර්ස්ලා විශේෂයෙන්ම මෑතකදී ජනප්‍රිය වුණ channel එකක් තමයි Flying Me channel එක. ඒ channel එකේ මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. අපේ සුබ පැතුම් තවත් ඉදිරියට ඒ channel එක ඉදිරියට කරගෙන යන්න විශ්වනීට. ඔව් අපි අනාතරේ කතා කරමු මේ හයිකින් වලට තියෙන ටූල්ස් මොනවද කියලා. විශේෂයෙන්ම software tools. now අපි ගමනක් ප්ලෑන් කරන්න ඕනේ ඉස්සෙල්ලා. රූට් එකක් ප්ලෑන් කරන්න ඕනේ. විශේෂයෙන්ම ඕෆ් ට්‍රැක් යනවා නම් ඒ රූට් එක පැහැදිලිව මාක් කරන්න ඕනේ කොහෙද යන්නේ කියලා. ඉතින් ඒ සඳහා මැපින් ටූල්ස් තියෙනවා. මම යූස් කරන්නේ කැල්ටොපෝ කියන ටූල් එක. paid version එක. ඒකෙන් මට අඳින්න පුළුවන් යන්න ඕන කොහෙද කියලා. ඒක තියෙනවා already established වෙච්ච routes. ඒ වගේම අපිට ඒකෙන් හොයාගන්න පුළුවන් shortcuts, off track routes වගේ දේවලුත් ඒ අනුවට ප්ලෑන් කරන්න පුළුවන් වගේ distance එක. ඊට පස්සේ ඒක මේ වගේ navigator එකකට දාගෙන මේක Garmin navigator එකක් මම පාවිච්චි කරන්නේ. Good morning. Good mate, how are you? Yes, goodbye. මට හම්බෙච්ච දෙවෙනි අය පල්ලෙහාට බහිනවා. මට උදේම නැගලා තියෙන්නේ. මට හිතෙනවා ඉස්සරහට හයිකින් පෝල් එක වුණා වෙයි කියලා. මගේ හයිකින් පෝල් පෙයාර එක මම කායිකේ දාලා ආවා. මොකද මේ කැමරා එකයි ඒකයි මට දෙකම ගන්න බෑ. ඒකයි ප්‍රශ්නේ. කොහොමද කොහොම ඒකට ගෙනියන්නේ කියලා. මම ගෲප් එකත් එක්කත් නෙමෙයි ඉන්නේ. ගෲප් එක ලීඩ් කරනවා නම් ඒත් එහෙමයි මට වීඩියෝ කරන්න chance එකක් එන්නේ නැහැ. මොකද දෙපැත්ත බලන්න වෙනවා. ඉස්සරහ යන කෙනයි පිටිපස්ස යන කෙනයි බැලන්ස් කරන්න වෙනවා. ඒක තමයි හයිකින් වල ගෲප් එකක් එක්ක යනකොට තියෙන challenge එක. which I really enjoy. and ඒ වගේ හයික් එකක් ගිහිල්ලා හොඳ කන්දකට නැගලා අමාරු විදිහට ගිහිල්ලා අප වෙයිලා ෆොටෝ ෂෙයා කරලා අත්දැකීම් බෙදා ගන්න එක ඊළඟ එක්ස්ට්‍රීම් ආස්වාදේ. මම කීකේ හිටියේ මේ ටූල්ස් ගැන. මොබයිල් ෆෝන් එකේ පාවිච්චි කරන්න පුළුවන් මේ ටූල් එක. නැවිගේටර් එක අත්‍යවශ්‍යම නැහැ. මොබයිල් ෆෝන් එකේ ප්‍රශ්නේ තියෙන අපි කෝල් ගන්නයි ෆොටෝ ගන්නයි යහම හිතන්න අපි පැය 12ක් විතර හයික් එකක් ගියා කියලා. එහෙම යනවා අපි අමාරු තැන් වලට. වගේ ෆෝන් එකේ බැටරිය බැස්සොත් ඊට පස්සේ එක්කෝ ආගෙන යන්න ඕනේ. වෙන ඩිවයිස් එකක් charge කරගන්න පවර් බැංක් එකක් හරි වැඩි වෙනවා. නමුත් නැවිගේටර් එක අතේ තියෙනවා නම් මේ වගේ මම කියලා දෙන්නම් මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. විශේෂයෙන්ම ඕෆ් ට්‍රැක් යනකොට. Hi, mate.
අන්න රණ කෙනෙක් මෑන් දුවනවා. ඔයගොල්ලෝ දැක්කනේ. මේක දෙපාර දුවන සෙට් එකේ ඉන්නවා. මාත් එක කියලා තියෙනවා. උදේ නැගලා මෙයා උදේ නගින්න ඇත්තේ 7ට විතර නැගලා ඔය බහින්නේ. I'm sure he'll come back. Let's see. ඉතින් digital tools පාවිච්චි කරන්න ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. group එකක් යනවා නම් අපිට ෆෝන් එක share කරගන්න පුළුවන්. navigator එකක් අත්‍යවශ්‍යම නැහැ. අනිත් එක හදිස්සියක් වුණොත් ආපදාවක් වුණොත් තුවාලයක් වුණොත් නැත්නම් සර්ප දර්ශනයක් එහෙමත් නැත්නම් ඇන්කල් එකක් ඩිස්ලොකේට් වුණා වෙද ගන්න බෑ. එක්ක තනියම එහෙම නැත්නම් group එකක් එක්ක ඉන්නවා ඒත් අවශ්‍යගෙන යන විදිහකුත් නැහැ. එතකොට ඔස්ට්‍රේලියාව නම් emergency services කතා කරන්න පුළුවන්. ඒගොල්ලෝගේ average time එක ඒගොල්ලෝ ගන්න පැය 12ක් ඇතුළත කොහොම හරි ඒගොල්ලෝ මේ වෙනකොට ඔස්ට්‍රේලියාවේ ගොඩක් ඒ වගේ සිද්ධීන් බේරගෙන තියෙනවා. නමුත් දවස් ගණන් ගියවත් තියෙනවා. නමුත් on average පැය 12ක් ඇතුළත ඒගොල්ලෝගේ facilities තියෙනවා. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට හෙලිකොප්ටර්ස් පාවිච්චි කරනවා. ඉතින් අපි කොහොමද දැනුම් දෙන්නේ emergency services වලට? මොබයිල් සිග්නල් නැත්නම් ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි හලෝ ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි personal locator beacon කියන එක පාවිච්චි කරන්න පුළුවන්. PLB කියන උපකරණය. ඒක long lasting battery එකක් තියෙන්නේ. අර මොනවත් කරන්න දෙයක් නෑ. ඒක purchase කරා register කරා SCS එකත් එක්ක. ඒ කියන්නේ state emergency services එකත් එක්ක. ඊට පස්සේ ඒක බටන් එකක් තියෙනවා. ඒක හැම වෙලේම ඔබන්නේ. හදිසියක් වුණොත් ඔබපුවාම සිග්නල් එකක් යනවා. low orbit satellite එකකට. ඒ satellite එකෙන් වයින් location එක දෙනවා SCS එකට. ඔය අවදානමක ඉන්නේ අනතුරක ඉන්නේ කියලා දැනුම් දෙනවා automatically. කියන්නේ වාට මොනවත් කරන්න දෙයක් නැහැ. text ගහන්න දෙයක් නැහැ. just press the button only. ඒක තමයි හොඳම විසඳුම. ඒවා රෙන්ට් එකට ගන්නත් තියෙනවා. ඉඳලා හිටලා හයික් එකට යන කෙනෙක් නම් රෙන්ට් එකට ගන්න පුළුවන් පොඩි ගාණක්. එහෙම නැත්නම් පර්චේස් කරන්න පුළුවන්. දෙවෙනි ඔප්ෂන් එක iPhone එක. iPhone එකේ ඔස්ට්‍රේලියාවේ දැනට ඇමරිකාවේ සහ ඔස්ට්‍රේලියාවේ සහ තවත් රටවල් කීපයක ඒ ෆැසිලිටි එක තියෙනවා. iPhone එකෙන් text message එකක් යවන්න පුළුවන් through satellite emergency. මොබයිල් සිග්නල් නැති වෙලාවට. මම පාවිච්චි කරන්නේ ඒ ෆැසිලිටි එක දැනට. තාම පාවිච්චි කරන්න වෙලා නැහැ. ඒ මනසක් වෙලා නැහැ. තුන්වෙනි එක මම මේ පැලඳගෙන ඉන්න නැවිගේටර් එක. ඒක ඇතුලේ තියෙනවා satellite communicator එකක්. ඒකේ subscription එකක් ගත්තාම ඔයා subscribe වුණාම මාසෙකට ගාණක් දීලා ඔයාව track කරන්න පුළුවන් පවුලේ අයට. ඔයා කොහෙද ඉන්නේ මොනවද කරන්නේ කියලා. ඒ වගේම ඔයාට emergency services එක constant messaging facility එක තියෙනවා. බෑම දිගටම එකම ගානට වැඩි වෙනවා කතාවෙන්. I should have a rest now. Wow. Guys, this is where we are going. මේ පැත්ත මේ වටින් ගිහිල්ලා Mighty Mountain එක. මේ පැත්තෙන් තව කඳු පන්තියක් පේනවා. Right. උඩ වාඩිලා ගියොත් හොඳයි කියලා හිතෙනවා. ආයෙ නගින්න පටන් ගමු. පටන් ගත්ත කඳ නගින්න ඕනේ. රැවෙන්න කලින් පල්ලෙහාට බහින්න ඕනේ. කොහොමද view එක? ඇවිල්ලා තියෙන උස. හරි මලංකාරයි. මට ඉස්සරහින් ගියා එක ලේඩි කෙනෙක්. මට අල්ලගන්න බැරුව ගියා. ඒ කියන්නේ මගේ ෆිට්නස් එක අඩුයි. මේක ෆිට්නස් තරගයක්වත් නෙමෙයි එක පැත්තකින්. Achievement and maintaining your own level of fitness and appreciate the environment, enjoy it and protect it. ඔයාලට පේනව නේද මේ පිච්චිලා වගේ තියෙන ගස්? මේ මට මතක හිටියේ 2020 නැත්නම් 21 ලොකු බුෂ් ෆයර් එකක් ආවා. ඒ බුෂ් ෆයර් එකෙන් මේ මුළු මවුන්ටේන් එකට ඇතුළු නමජ්ජි නැෂනල් පාක් එකෙන් 60% විතර තනිකරම
ඇවිල්ලා පිච්චිලා අලු වෙලා ගියා. මේ අවුරුදු 5කට පස්සේ ආපු රීග්‍රෝත් එක තමයි මේ වලන්ට පේන්නේ. ඒ පිච්චිච්ච ගස් සමහර බෙන්දරු දාලා ඇවිල්ලා තිනවා, සමහර ඒවා හොඳටම පිච්චිලා මේ කළු පාට තියෙන්නේ. මේ ඔක්කොම බුෂ් ෆයර් වලින් විනාශ වෙලා ආයෙ රීග්‍රෝත් එකක් ආපු කන්දක් මේක. පොඩි කෑන් එකක්. කෑන් කියන්නේ මේ වගේ ගල් උඩට තියලා තියෙන්නේ. හයිකස්ලා නිකන් මගේ සලකුණු කිරීමක් හැටියට මම ගියානේ හයික්ස් වල. විශේෂයෙන්ම ඕෆ් ට්‍රැක් හයික්ස් යනකොට කලින් ගිය හයිකස්ලා කරන තැන් මාක් කරලා දින මගේ කෑන්ස් වලින් ගොළු GPS වල මැප්ස් වල මාක් කරලා දිනවා, කරලා ෂෙයා කරගන්නවා. ඒකට අපිට ට්‍රැක් එකක් නැතුව ට්‍රැක් එකක් ප්ලෑන් කරන්න පුළුවන්. ට්‍රැක් එකක් අනින්න පුළුවන් ඒ මගේ සලකුණ ඔස්සේ. වේ පොයින්ට්ස් මාක් කරලා තියෙනවා. ගමන හිමින් යන්න ඕනේ. තමන්ගේ ෆිට්නස් ලෙවල් එක තමන්ගේ වයස හැටියට. මට වැඩි තරුණ අය එක්කෙනෙක් මාව පහු කරගෙන ගියා. මං කලින් කිව්වේ වෙන තෙක් මානකවත් නැහැ. හැමදාම නගින ෆිට්නස් තියෙන අය වෙන්න පුළුවන්. අඟවල් හදාගත්ත අය. BMI එක හොඳයි. ලන්ස් කැපැසිටි හොඳයි. හයිකින් කියන්නේ කරන්න දිනු වෙන දෙයක්. කම්මැලි වෙලා හිටියොත් කවදාවත් තමන්ට ඕන කරන ෆිට්නස් එක හම්බෙන්නේ නැහැ. අනික රෙගියුලර්ලි කරන්න ඕනේ. වීකෙන්ඩ් එකේ විතරක් ඇවිදලත් මදි. ඩේලි half an hour පොඩි වොක් එකක් තමන් ඉන්න පළාතේ පාරක වගේ කරලා ෆිට්නස් හදා ගන්න ඕනේ. කාලගුණය වෙනත් ප්‍රශ්න, රැකියා ප්‍රශ්න, වෙන එන්ගේජ්මන්ට්, කමිට්මන්ට්ස් මේකට බලපානවා. නමුත් ඔබගේ සෞඛ්‍ය, physical and mental health both will have to consider. පොඩි හිකනල් පැටියෙක් ඉන්නවා. don't worry. ගේටස් දාගෙන ඉන්න ඕනේ. ඇන්කල් එකට නිකන් තියෙන හයිකින් බූට්ස් දාන්න ඕනේ. නමුත් අවශ්‍ය ගිය එක. උදාහරණයක් හැටියට අද හයිකින් පෝල් එක මම ගෙනාවේ නැහැ හිතලම. මට ලේසි වෙයි කියලා මේ ගමනට හයිකින් පෝල්ස් දෙකක් ඕනේ. වීඩියෝ කරන්න හයිකින් පෝල් දෙකක් පරිස්සම් කරන්නයි මට බෑ. ඉතින් දාලා නමුත් ඒකේ ඩිස්ඇඩ්වාන්ටේජ් එක මට දැන් ෆීල් වෙනවා. මෙව එන්න මාත් එක්ක උඩට යනවා කියන්නේ ඒක හරිම ආස්වාදජනක හැඟීමක්. ක්ලයිමැක්ස් එකක් තියෙනවා. ක්ලයිමැක්ටික් අවසානයක්. ලස්සන දර්ශනයක්. ලොකු ඇචීව්මන්ට් එකක්. මුදු මට්ටමේ ඉඳලා මීටර් 600 ඉඳලා මීටර් 1400 දක්වා පැය 3ක් වගේ කාලෙකින් කිලෝමීටර් 7ක් නගින එක, නැගලා වයි බයින එක. බයින එක නම් මෙච්චර අමාරු වෙන එකක් නෑ. මට මතක හැටියට මම මේකට අන්තිමට ආව ඊට අවුරුදු 4කට විතර කලින් කොවිඩ් කාලේ. අපි මේ යන හයික් එක මොරලෙස් එස්ටැබ්ලිෂ් හයික් එකක්. රූට් එක හොඳයි. පාර වර්ධින විදියක් නැහැ. නමුත් තව ගොඩක් ඒවා තියෙනවා හරියට ට්‍රැක් එකක් නැති. නමුත් ඒ හයික්ස් ඉතාම ආස්වාදජනකයි. අපිට වාහනයකින් යන්න බැරි. පයින්ම විතරක් ගිහිල්ලා බලලා රස විඳින්න පුළුවන් තැන් මේ ලෝකෙ කොච්චර තියෙනවද? දිය ඇලිද, කඳු මුදුන්ද, කඳු බෑවුම්ද, ගංගාද? ඔගන්න පේනවා ඇති ලංකාවේ වනාන්තරත් එක්ක බලනකොට ඔස්ට්‍රේලියාව වනාන්තර හරිම වියලි. අපි මේ ඉන්න පළාතේ ජෛව විවිධත්වයේ එච්චරට නෑ. ලංකාව වගේ ජෛව විවිධත්වයෙන් අනුන නැහැ. මේ තියෙන පළාත සත්තු කොටස් බොහොම ටිකයි ඉන්නේ. මම කලින් කිව්වා වගේ මේ පළාත මේ නමජ්ජි නැෂනල් පාක් එකේ තමයි නනවල් people, ඒ කියන්නේ නනවල් කියන ඇබොරිජින් ගෝත්‍රය ජීවත් වෙලා තියෙන්නේ. තවත් පොඩි හිකනල් වැටියෙක් ඉන්නවා.
අයි ගයිස් ඔන්න මම පොඩි රෙස්ට් එකක් ගන්න නතර වුණා. පොඩක් මොන හරි ඩ්‍රින්ක් එකක් අරගෙන මොන හරි කාලා බිස්කට් එකක් වගේ ආයෙ යන්න පුළුවන්. මෙතන හරියටම කිලෝමීටර් 2යි තියෙන පීක් එකට. මෙතන එක සන්දිස්ථානයක් මේ කණුවක් තියෙනවා. ඕස්ට්‍රේලියාවේ තියෙනවා ඔස්ට්‍රේලියන් ඇල්ප්ස් වෝකින් ට්‍රැක් කියලා කිලෝමීටර් 655ක වෝකින් ට්‍රැක් එකක් කැන්බරා ඉඳලා වික්ටෝරියාවේ එක තැනකට යනකම්. ඉතින් ඒක ලංකාවේ හරියට පේකෝ ට්‍රේල් එක වගේ කිලෝමීටර් 200ක් 300ක් විතර තියෙනවා. මොකද මේක කිලෝමීටර් 600 ගාණක්. මේක මල්ටි ඩේ එකක් ලංකාවේ පේකෝ ට්‍රේල් එක වගේම ඒක පටන් ගන්නෙත් මම මේ පටන් ගත්ත තැනින් තමයි අද විසිටර් සෙන්ටර් එක ළඟින්. ඒකට හැරෙන ජංක්ෂන් එකට තමයි මම දැන් ඇවිල්ලා ඉන්නේ. මේ පැත්තට ගියොත් ඔස්ට්‍රේලියන් ඇල්ප්ස් වෝකින් ට්‍රැක් මේ පැත්තට ගියොත් තව කිලෝමීටර් 2යි මගේ ගමනාන්තය මවුන්ට් ටෙනන්ට් පීක් එක. දැන් අපි මොනවා හරි කමු. වෙනදත් නම් මීට වැඩි දේවල් අපි හදාගෙන එනවා. ගෲප් එකත් එක්ක ඉන්නකොට නමුත් අද කඩෙන් ගත්ත බිස්කට් එකක් තමයි ක්‍රීම් කෑක එකක් තමයි අද මට කන්න වෙලා තියෙන්නේ. උණු වතුර ගෙනාවෙත් නෑ. තේ හදාගන්න. අපි උණු වතුර ගෙනල්ලා කෝප්ප ගෙනල්ලා ටී බෑග්ස් ගෙනල්ලා සීනි ගෙනල්ලා හකුරු ගෙනල්ලා පාන් ගෙනල්ලා මස් ගෙනල්ලා කරන්න පුළුවන් ඔක්කොම දේවල් කරලා දිනවා. ඉඳලා හිටලා ඉතින් මේ වගේ වෙලාවක no sugar එකක් තියන්න ඒකට කමන්නේ කොකා කොලා එකක් වගේ. ඒකට ෆිට් එකක් එනවා කැෆේන් පොඩ්ඩක් එනවා. හොඳ හයික් එකක් මේක. තව කිලෝමීටර් 2යි. තව මීටර් 300ක් විතර නගින්න තියෙනවා. නගිමු. ඔගොල්ලෝ දන්නවද ඔස්ට්‍රේලියාවේ කැලෑවල වයිල්ඩ් ඩොග්ස්ලා ඉන්නවා. කැලෑ බල්ලෝ. ඒගොල්ලන්ට කියන්නේ ඩින්ගෝ කියලා. ඊට අවුරුදු 5000කට විතර කලින් ඔස්ට්‍රේලියාවට ආවයි කියලා කියන්නේ. ආවා කියන්නේ මිනිස්සුම එකතු කරා කියලා කියන්නේ. එහෙම කතාවක් තියෙනවා. කොහොම නමුත් සැලකිය යුතු පොපියුලේෂන් එකක් ඉන්න බල්ලෝ අපි මෙහෙම ඇවිදගෙන යනකොට අපිට හම්බෙලා තියෙනවා. ටිකක් ඈතට වෙන්න ඉන්නේ. මිනිස් වාසයට කිට්ටුවට උන් එන්නේ නැහැ වැඩිය. සාමාන්‍ය ඩොමෙස්ටිකේටඩ් බල්ලෝ කොහොම හරි වනාන්තරේ ඉන්න පුරුදු වෙලා එතනින් තව ජනගහනය වැඩි වෙලා වෙනම විශේෂයක් හැටියට ඩෙවලොප් වෙලා තිනවා. ඊට සමානවම කැලෑ අස්සයක් තියෙනවා. මොකද යුරෝපියන් මේකට ආපු කාලේ ගෙනාපු අස්සයෝ ඒගොල්ලන්ගෙන් ග්‍රහණයෙන් මිදිලා කැලෑ වලට ගිහිල්ලා තියෙනවා. එහෙම ගිහිල්ලා ඇති වෙච්ච වයිල්ඩ් හෝස් පොපියුලේෂන් එකකුත් ඉන්නවා. අපිට හයික්ස් ගියාම බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම කොසියස්කෝ නැෂනල් පාර්ක් කියලා එකක් තියෙනවා. ඔස්ට්‍රේලියාවේ උසම කන්ද තියෙන අන්න ඒරියා එකට ගියා නම් ඒ අස්සය බලා ගන්න පුළුවන්. අපි දවසක ඔයගොල්ලන්ව එකගෙන යන්න. ඩින්ගෝ කෙනෙක් එහෙම නැත්නම් වයිල්ඩ් ඩොග් කෙනෙක් බලා ගන්න එක ටිකක් අමාරුයි. අහම්බෙන් තමයි අපිටත් තාම එකපාරයි හම්බුනේ. ලස්සන බුෂි ටේල් එකක් තියෙන ලස්සන සුදු පාට බල්ලෙක්. ඒ ඩින්ගෝලා ගොඩක් වෙලාවට දඩයන් කරන්නේ පොඩි සත්තු. හාවොත් ඉන්නවා උනුත් පිටින් ආපු යොන් යුරෝපියන් විසින් ස්ලෑට ගෙනල්ලා කැලෑවට පැනගත්ත හාවෝ ඉන්නවා. ඊළඟට ෆොක්ස්ලා ඉන්නවා. හරි මං කියන්න ආවේ ඩින්ගෝ the wild dog. ඒගොල්ලෝ මේ පොඩි කැන්ගරු පැටවුම කනවා. කැන්ගරු රංචෝක් වගේ ඉන්නකොට අයිසොලේට් කරලා කැන්ගරු පැටවුම් අල්ලගෙන කනවා. ඩින්ගෝලා ගැන මම ළඟදී බැලුවා ඩොකියුමෙන්ටරි එකක් ක්වීන්ස්ලන්ඩ් ඒරියා එකේ කරපු ජපාන් වලින් කරපු එකක්. ඒක බලපුවම ඇත්තටම දුක හිතෙනවා. උන්ගේ අසරණභාවය ගැන. මොකද උන් සර්වයිව් වෙන්න ගොඩක් උත්සාහ කරනවා මේ එන්වයරන්මන්ට් එකේ. ඒ ඩින්ගෝ ගැන අනිත් එක මේ ට්‍රැක්ස් වල යනකොට පොඩි අඩිපාරවල් වගේ දැන් අඩිපාරක් වගේ දෙන ලොකු පොඩි ට්‍රැක් එකක් තියෙන්නේ. එක පාට චූටි ට්‍රැක්ස් තියෙනවා හරහට. මල්ලට පාර වර්ධිනවා. ඒ ට්‍රැක්ස් මේ වයිල්ඩ් ලයිෆ් හදපු ට්‍රැක්. ඒ කියන්නේ සත්තුම. එතන කැන්ගරුවෝ ඩේලි මූ වෙන
රූට්ස්. එතකොට ඒවා මිනිස්සු ගියා වගේ ඒ ට්‍රැක්ස් හැදිලා තියෙනවා. එහාට මෙහාට ඉතින් අතරමං වෙන තියෙන chance එක වැඩි ඒ වගේ ගියොත් එහෙම. ඒක තමයි දැන් ට්‍රැක් එක හරියට පැහැදිලි නැත්තම් අපි කෙලින්ම අපි මැප් එකට රිෆර් කරන්න ඕනේ. අපි GPX ෆයිල් එකක් ලෝඩ් කරගත්තාම එහෙම නැත්තම් Google Earth KML ෆයිල් එක ඒ ඔස්සේ කලින් කවුරු හරි ගිය රූට් එකක් කොපි කරගෙන හරි එහෙම නැත්තම් තමයි මිසින්ම අදාගත්ත රූට් එකකින් ගමනාන්තය දක්වා යන්න පුළුවන්. The main rule is know where you are going, know what you are doing. උඩටම ගියාම උඩ තියෙනවා communication towers කීපයක් ෂෙල්ටර් එකක් අපිට ආපහු වෙන්න පුළුවන් ඕනනම් ෆයර් ට්‍රේල් එකකුත් ෆයර් ට්‍රේල් කියලා කියන්නේ මේ බුෂ් ෆයර් ඇති වෙනකොට ඒවා නිමන්න ගිනි නිවන ෆයර් බ්‍රිගේඩ් එකේ වාහන යන්න පුළුවන් ෆයර් ට්‍රක්ස් යන්න පුළුවන් විදිහට හදපු ෆයර් ට්‍රේල් අපිට ආපහු වෙනකොට ඔන්න මේ පැත්තෙන් එන්න පුළුවන් ආයෙත් මේකටම වැටෙනවා සම්බන්ධ වෙන මේ රූට් එකටම එක තැනකදී and Australia is a heaven for hiking, bushwalking. There are plenty of routes, plenty of areas, plenty of different and challenging areas. Okay. කල් දෙකක් මැද්දෙන් යන්නේ ලස්සනට පාත් එක හදලා තියෙනවා. මේ national parks maintain කරන්න Australian government එකෙන් එක state වලින් authorities හදලා තියෙනවා. rangersලා ඉන්නවා. ලංකාවේ අඩවි වනපාලක වගේ rangersලා නිතරම මේ වැසරිසරනවා හයිකර්ස්ලගේ ආරක්ෂාව වෙනුවෙන් අපිට ගොඩක් උදව් කරලා තිනවා සමහර රේන්ජර්ස්ලා සමහර අමාරු තැන් වලින් අපිට යන්න ඒගොල්ලෝ හිටියොත් ඒගොල්ලෝගේ වාහන වල දාගෙන යනවා අපිව ඒ වගේම රෙස්කියු මිෂන්ස් වලදී SES එකට ස්ටේට් එමර්ජන්සි සර්විස් එකට ඒගොල්ලෝ ලොකු සපෝට් එකක් දෙනවා ස්ටැටිස්ටික්ස් වල කියන විදිහට ඔස්ට්‍රේලියාවේ එක දවසකට එක්කෙනෙක් එක බුෂෝග කෙනෙක් අතරම් වෙනවලු SES එකට මම කලින් අඩුම ගානේ පැය 12ක් ඇතුළත ගොඩක් වෙලාවට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා සමහර කේසස් මේ ළඟදී දිනවා දවස් ගාණක් ගියා බුෂෝග කෙනෙක් අතරමං වෙලා හොයාගන්න ඇල්පයින් රීජන් එකේ කොසියස්කෝ රීජන් එකේ right wonderful what a place මට මතකයි අපි කලින් ආව පාරක මෙතන නැතිලා ගොඩක් වෙලා හිටියා wow this is so beautiful අපි පල්ලෙහෙන් පේන්නේ I think visitor center එක මම කායක පාක් කරපු තැන හයික් එක පටන් ගත්ත එතනින් ලොකු බෝල්ඩ් එකක් කල්තලාව ලස්සනයි view එකත් ලස්සනයි ඔව් මේ පැත්තෙන් පේන්නේ ටිබ්බින් බිලා මවුන්ටන් රේන්ජ් එක සහ බ්‍රින්ඩබෙල්ලා රේන්ජ් එක නිව් සවුත් වේල්ස් වල කඳුත් ගොඩක් අපි කරක් ගහපු තැන් තව යන්න තියෙනවා මේ පැත්තෙන් ඈතින් කැන්බරා සිටි එක ඈතින්ම පේන්නේ තාම පොඩි මීදුමක් ගතියක් තියෙනවා සමහරට දාල් වෙනකොට ඒක ටිකක් හරියයි ඔව් අපි යන්නේ මෙන්න මේකට මේ අයිනින් තියෙන රූට් එකේ මම හිතන්නේ මේ මං ඉන්න හරියට පැරලල් තමයි ෆයර් ට්‍රේල් එක යන්නේ කොයිද හරි සම්බන්ධ වෙන එක තැනකදී මේකේ නායකයෙක් කොටසකුත් තිබුණා ඈතට පේන මට ඒක හරියට දැන් ලොකේට් කරගන්න අමාරුයි සමහරට අපිට බහිනකොට ඒ නායකයෙක් කොටස අපිට බලා ගන්න පුළුවන් පැහැදිලිව ඔව් ඔයගලන්ට පේනවා මේ හරිය ලස්සන කහපාට කැලෑ මල් වන මල් ටිකක් තියෙනවා ටිකක් නෙමෙයි ගොඩක් තියෙනවා හරි ලස්සනයි මේ කාලේ විතර හැදෙන්නේ
තව ටික දවසකින් තව මාසයක් යනකොට මේ ඔක්කොම පර වෙලා ගිහිල්ලා සීත කාලෙට හුරු වෙනවා. මීවන විශේෂිකුත් තියෙනවා. මෙතන මේ හරිය තෙතමනේ වැඩි වහින කාලෙටත් මොකද මීදුම නිතරම තියෙනවා ස්නෝ වැටෙනවා. තෙතමනේ ටිකක් වැඩි නිසා ටිකක් දැන් එලෙවේෂන් එක මෙතන 100ක් 200ක් වගේ ඇති මුදු මට්ටමේ ඉඳලා අපි 600න් පටන් ගත්තේ. මීවන වර්ගයක් තියෙනවා. රයිට්. මේ හරියට ඔයගලන්ට පේනවා බුෂ් ෆයර් එකෙන් හානි වෙච්ච ලොකු ගස්. සමහර ඒවා දළු දාලා ඇවිල්ලා සමහර ඒවා හිම්ම දිරාපත් වෙලා. තව ටිකයි ගමන. මේ ඉතින් ගල් උඩින්ම තමයි යන්න තියෙන්නේ. ලොකු ගල් තලාවක්. ආනතිය වැඩි. මේ පැත්තෙන් ලස්සනට පේනවා. පල්ලා. පිටුට ගියාම 360 view එකක් ගන්න පුළුවන්. හරිම ලස්සන. මම හිතනවා තව කිලෝමීටරයකට වැඩිය නෑ ඩෙස්ටිනේෂන් එකට. What a beautiful sight. සිරිපාදි නගිනවා නම් බැතිමතුන් හැටියට මේක පාර නගින්නේ නැහැ. කකා බිබී සීත කවුලෙන් නාලා සිද්ධාලෙප ගාගෙන තේ බිවි උඩ නගින්න විතරක් ගන්න පැය 6ක් විතර. හැපනින්ග්ස් තියෙනවා. මෙහෙම හයික් එකකදී හැපනින්ග්ස් නෑ. You'll have to find out your own entertainment. Food and gossip has been one of the major entertainments while we were hiking. I must say that. I have to admit that. Wow! Now this side is clearing up. Prindavella, Pidbirivilla range. There's no visible track now except the boulder. I don't know where I'm heading. Do I need to look at the map? Or should I rely on my intuition? Intuition and sense of direction is a key part in climbing mountains. Hi guys. මේවා තමයි බාධක කඩා වැටිච්ච ගහක්. හොඳටම දිරලා. We must do a one hike while it's snowing here for sure.
නම් පීක් එකට ගොඩක් ළඟයි. කිලෝමීටරයක්වත් නැහැ. ඊටත් අඩුයි. ඒ ගල් තලාවන් හරියට උස්සලා තියලා වගේ. මේ බලන්න රූට් එක මාක් කරලා දින හැටි මෙතනින් යන්න එපා කියලා ගල් දාලා. මෙහෙන්න මේ රූට් එක මේ පැත්ත අපි හැරෙමු. මැප් එකත් ඒ විදිහටම කියනවා. බුෂ් ෆයර් එකට හරි වෙච්ච ගස්. Hi, you're coming down. See ya. ඒ ලේඩි මට කලින් නැගලා පීක් එකටත් ගිහිල්ලා දැන් යනවා. මෙන්න වල්ලූරන්ගේ වැඩ. පේනවා නේද පස් හාරලා තියෙනවා. මේ වල්ලූරන්ගේ වැඩක්. Wild boar. Now wild boar is considered as a pest. ලංකාවේ රිලව් වගේ වගාවලට හානි කරනවා නම් ඕනම සතෙක් පලිබෝධකෙක් හැටියට තමයි සලකන්නේ. පලිබෝධකෙක් කියවම අපි හිතන්නේ මේ කෘමිසත්තු දලඹුව විතරයි කියලා නේ. වගාවට හානි කරන්නේ යමෙක්ද එය පලිබෝධකෙක් වේ. පොඩක් බලන්න මේ බුෂ් ෆයර් එකකින් හානි වෙච්ච ගහ. ලොකු ගහක් බාගෙට කඩා වැටලා කොයි වෙලේ හරි පල්ලෙහාට කඩා වැටෙන එක ලොකු රිස්ක් එකක්. බුෂ් ෂෝකින් කරද්දී මේ වගේ තැන් වලින් යනකොට හොඳට පරිස්සමින් යන්න ඕනේ. බලන්න මේ ගහ රැඳිලා තියෙන මේ වටේ බාක් එක වගේ චූටි කොටසකින් විතරයි මැද හොලෝ. මේ කැල්ල කොයි වෙලේ හරි කඩා වැටෙනවා. උඩ කැල්ල පළමුව යට කැල්ල දෙවනුව. be careful. රවුම් ගලක් large boulders මේවා නිකන් ගෙනල්ලා තියලා වගේ තමයි අපිට පේන්නේ. නමුත් මේවා geological formation අර්ධ මිලියන කාලයකට කලින් වෙච්ච ඒවා සහ erosion පස් සෝදාගෙන යාම නිසා ඉතුරු වෙච්ච ගල්. hiking කියලා කියන්නේ වාගේ knowledge එක හැම පැත්තටම විහිදවන්න පුළුවන් hobby එකක්. climate, weather, geology, history, geography, plants, creatures, animals. It's endless. You get to learn a lot of things. Now, even by looking at these rocks, their formations and their content, all these are not just granite, you know. There are many other mineral types. And and there are places in New South Wales that I have visited. It's like it's a geology lesson for you. And there are plenty of different types of formations, rock types. You know one other thing is that when I was climbing this today, although I have done it 2 times earlier on, when I did it halfway, remember I sat down somewhere and had some snacks, biscuits, and had a drink. I felt like I'm so tired. I cannot do it. Poo. From that poo. I'm so tired. But, you know, this is the turning point. If you turn back, saying that I can't do that, or I'm so tired, maybe to the next day, that's it. You're not doing it. But if you pass that critical point, you're on the right track. It's pretty easy, you know. And that sense of achievement is tremendous. You just have to pass that hurdle once in any situation in your life, not just in hiking. That's why planning and preparation and reviewing things and, you know, sharing information with others. Especially now there's a very good trend of vloggers
I have been following, as I said earlier, lots of vlogs on hiking in Sri Lanka. And Sri Lanka is a hiking heaven. Nowhere else in the world has that variety and beauty. So, even without going there, you can have a very good understanding, an idea about the sort of tracks, weather, the timing, like the terrain, the conditions, creatures, animals, difficulties, challenges. You can get a good idea before you go. That's the important thing. Think about timing and the dangers of wild animals as well. The only fear I do have when I want to do hiking in Sri Lanka is the wildlife. Probably elephants or leopards, who knows. And yeah, that's the only fear I do have. And as I said earlier, those environments can only be enjoyed by people who can walk. You cannot reach those places in any other mode of transportation. Even you can't fly, you can't land a helicopter. If you have the whole lot of money to spend to rent a helicopter, do people take you to places like Tunhiskala, for example, or Yahangala? No. You'll have to walk by yourself through the jungle, climb the mountains, reach that top level, and then only your efforts would pay off. And the sense of achievement rewards you. Very කාලෙට හැදෙනේවා මේකට කියනවා මට මතක නෑ. හොටන් ප්ලේන්ස් වල තියෙන්නේ. The grandfather's beard sort of thing that gets water from the moisture in the air. කොච්චර උසකද අපි ඉන්නේ. Hello. තව එක්කෙනෙක් මාව පහු කරගෙන ගියා. දැන් අවුඩටම ඇවිල්ලා ඉන්නේ. කමිට 50ක්වත් නැති ගණන්. We are almost there. Yeah, I can see the towers. Even fire watch tower he put, fire watch tower. Trick point එකක් surveying වලට පාවිච්චි කරන කන්දමුදුනේ. Communication tower එකක්. Oh, finally.
it took me nearly 2 hours and 30 minutes. Yep, this is the peak. මෙතන අංශක 360ක view එකක්. මේ තියෙන බ්‍රින්ඩබෙලා රේන්ජ් එක මෙතනින් එහා පැත්තේ මවුන්ට් කොසියස්කෝ ඉතින් පේනවා. වින්ටර් එකට මේ හරි ඔක්කොම සුදු හිමෙන් වැහෙනවා. මේ මවුන්ටන් টොප්ස් ඔක්කොම. මේ පැත්ත කැන්බරා. තනි මොබයිල් ඇන්ටනස් තියෙනවා. point to point microwave. VHF and UHF antennas තියෙනවා. Firewatch tower එක CCTV කැමරා හයි කරලා තියෙනවා. මෙතන ෆයර් එක මොනිටර් කරන්න පුළුවන් මේ watch tower එකේ ඉඳලා කොයි පැත්තටද ෆයර් එක ස්ප්‍රෙඩ් වෙන්නේ කියලා. මම හිතන්නේ මේ watch tower එක ළඟටම ෆයර් එක ආව මොකද මේ හරි ගස් ටික කපලා තියෙන්නේ. ඒ වුණාට bush fire එකක් වෙනකොට ගස් ඈත තිබුණා කියලා නෑ. ගස් වලින් පිච්චිලා හුලඟත් එක්ක එන අඟුරු කෑලි වලින් ආයි තව තැනක ගින්නක් ඇති වෙන්න පුළුවන්. ඔන්න අපි මවුන්ටන් එක නැග්ගා. තුන්වෙනි වතාවට සෝලෝ හයික් එකක් හැටියට. දැන් අපි බහිනවා. බහින්නේ පොඩි වෙන රූට් එකකින්. හැබැයි රූට් එක ආයේ කොයි දිහරි සම්බන්ධ වෙනවා. මම ආපු රූට් එකට මට හරියට මතක නෑ. බලමු මේ ෆයර් ට්‍රේල් එකකින් පහලට බහැලා. මේක තමයි ට්‍රාන්ස්මිෂන් ටවර් එකේ ඉක්විප්මන්ට් රූම් එක. මේක ඇතුළේ තමයි ඔක්කොම රේඩියෝ ඉක්විප්මන්ට්, transmitters, amplifiers, switch gears ඔක්කොම තියෙන්නේ. මෙතන මම හිතන්නේ underground power supply එකක් ඇවිල්ලා නැත්තේ. ඒ වගේම backup generator එකකුත් තියෙන්න ඕන සාමාන්‍යයෙන්. right. දැන් මේකට තමයි fire trail කියන්නේ. මේකේ fire brigade එකේ fire truck එකක් එන්න පුළුවන් මෙතෙන්ට. ලොකුට හදලා තියෙන අඩි 20කටත් වැඩි පළලයි. ඉන්නේ වද්දි මේවා තමයි පාවිච්චි කරන්නේ. මේ ෆයර් ට්‍රේල්ස් හැම කන්දකම කපලා තියෙනවා. almost every mountain. මේ සාමාන්‍ය වාහන වල එන්න බෑ, එන්න දෙන්නෙත් නෑ. 4 wheel එක වගේ එන්න පුළුවන්. නමුත් මේවා fire brigade එකටයි rangers ලටයි විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් fire trails. Unless otherwise, you know, allowed by any other means. ගොඩක් ලිස්සනවා බෑම. දැන් මේ ෆයර් ට්‍රේල් එකේ පැරලල් යන්නේ මැප් එකේ හැටියට මම ආපු කොටසත් එක්ක අර මම ස්නැක් වලට නැවතුණු තැන කිට්ටුවෙන් මට මතක හැටියට මේක ආපහු මම ආපු මේන් වෝකින් ට්‍රැක් එකට වැටෙන්නේ. මේ ෆයර් ට්‍රේල් එකේ යනකොට අනිත් පැත්ත පේන්නේ. මේ කන්දේ අනිත් පැත්තෙන් මොරලෙස් යන්නේ. ගන්න පේන ලොකු බෑමක් තියෙනවා මේ පැත්තේ. 18 වංගුව වගේ ඇවිල්ලා. මට මතකයි බුෂ් ෆයර් කාලේ වීඩියෝස් තිබ්බා මේ වගේ ෆයර් ට්‍රේල් එකක ෆයර් ට්‍රක් එකක් ඇවිල්ලා වටේම ගිනි ගන්නවා. ඒගොල්ලෝ කොහොමද මේ ඒරියා එක ගොඩ දාගත්තේ කියලා. අත්‍තරම ගොඩ දාගන්න බැරි වුණා. මම කිව්වා වගේ මුළු නැෂනල් පාක් එකෙන් 150කට වැඩි ඊටත් වැඩි මම හිතන්නේ. තනිකරම බුෂ් ෆයර් එකෙන් හානි වෙනවා ලොකු විනාශයක්. නමුත් tree growth එක naturally සිද්ධ වෙනවා.
ඉරේලිය තදයි දැන් මුණට ඉරේනවා අපි බහිමු දැන් ඇත්තටම මට වොච් එකේ රෙකෝඩ් වෙලා තිබ්බා 7.5 kilometers and exactly 800 meters of cumulative elevation gain. Cumulative elevation gain කියන්නේ අපි පොඩ්ඩක් බැස්සොත් ආය පාරක් උඩට නගින ටිකත් කවුන්ට් වෙනවා. එහෙම නැත්නම් absolute elevation difference එක නෙමෙයි. හැබැයි මේ ගමනේදී දිගටම නගින්නමයි තිබුණ බහින්න තිබුණේ නැහැ. ඒ හින්දා absolute elevation gain is almost equal to cumulative elevation gain. මොකද්ද මේ බෝඩ් එක high voltage හරි මම හිතුවා වගේම underground high voltage cable එකක් යනවා උඩ transmission tower වලටයි fire watch guard room එකටයි. ඒක තමයි මාක් කරලා තියෙන්නේ කේබල් එක මෙතනින් යනවා කියලා මේ පාර ක්‍රොස් කරනවා කියලා. මේ පාර කපනකොට හිතන්න මේක කානුව කැපුවයි කියලා. මේ ෆයර් ට්‍රේල් එකේ ඒකවල දැනගන්න ඕනේ මෙතන ඉලෙක්ට්‍රිකල් කේබල් එකක් යම් ඩිස්ටන්ස් එකකින් ඒවට රෙගියුලේෂන්ස් තියෙනවා. මෙතන මේ පාර ක්‍රොස් කරනවා කියලා. ගයිස් මට පේන්නේ මේ ෆයර් ට්‍රේල් එක වැඩි මිනිස්සු දන්නේ නැහැ. මිනිස්සු ආපු පාරම යන්නේ. දැන් මට හම්බුණ ඔක්කොම උඩට නැගපු අය පල්ලෙහාට බැස්සේ පල්ලෙහාට බහින හම්බුනේ normal route එකේ. normal කියන්නේ hikersලට designate කරලා තියෙන පොඩි track එකේ. guys මෙන්න සතෙක් ඉන්නවා. මට යන්තම් පේනවා. මෙයාට කියන්නේ lyrebird. zoom කරගන්න බෑ මොනරෙකුට වඩා ටිකක් උඩයි යා පහුරු ගන්නවා මෙන්න lyrebird කෙනෙක් lyrebird පුළුවන් විවිධ කුරුල්ලන්ගේ සහ විවිධ සත්තුන්ගේ හඬවල් අනුකරණය කරන්න. මම මෙතන පහුරු ගන්නවා. මට ළඟට යන්න විදියක් නැහැ. ටිකක් කැලේ වගේ තියෙන හින්දා. මතනේ ලොකු ඉල්ලමක් පෑදිලා වගේ පණුව හරි සත්තු ඉන්න තැනක්. ඌ එතනින් අහකට යන්නෙම නැහැ. පහුරු ගන්නවා. ටිකක් පොඩි වූ ඔව් lyrebird ළඟට ගන්න බැරි වුණා ෂොට් එකක් ඌ ඇතට ගියා උත් අපිට තව දවසකදී lyrebird කෙනෙකුගේ ක්ලෝස් අප් එකක් ගන්න පුළුවන් අපි අනන්තවත් දැකලා තියෙනවා lyrebirdsලා lyrebird ගැන විස්තරයකුත් මම දාන්නම් හරිම යුනික් සතෙක් ඔව් හැරෙන තැන තියෙනවා සයින් පෝස්ට් කරලා බයවට දෙයක් නැහැ අතරපැන් වෙන්නේ නැහැ to the Australian Alps walking track 1 kilometer and Namadji visitor center distance එක දාලා නැහැ මම හිතනවා distance එක කිලෝමීටර් 6ක් වගේ තියෙයි කියලා. ඔව් තනිතලා ප්‍රදේශයක්. හරි ලස්සනයි. මේ නිම්නේ මේක ඇත්තටම උස තැනක තියෙන සානුවක් වගේ නිම්නයක් නෙමෙයි. sorry. සැඩල් එකක් කියන්නේ මේ වගේ තැනක්. ඉස්කෝලේ ජියෝග්‍රැෆි පාඩම හරියට කරා නම් මේවා එන්ජොයි කරන්න පුළුවන්. තව මේවා ගැන හොයන්න පුළුවන්. අනිත් එක මම ගොඩක් ෆිසික්ස් ප්‍රින්සිපල් පාවිච්චි කරනවා නම් හයිකින් වලදී ඇප්ලයි කරගන්න පුළුවන් ෆිසික්ස් වල රූල් ඔෆ් තම්බ් එකක් තමයි ඔයා එලිවේෂන් එක ගේන් කරද්දී let's say 100 meters the ambient temperature goes down by 1 Celsius because of the reduction in the air pressure. Let's say the temperature
down there at the visitor center where I park my car, it's let's say 27, and the temperature here should be 20 degrees because I have climbed up more or less 700 or 800 meters. Yeah, so that's the rule. Yeah, I can feel that. Now when I get to the bottom, it should be definitely hotter than this. It's a huge difference. Mushrooms. මේ හයික් කරනකොට තව හම්බෙන මෂ්රූම් එකක් තමයි මට ඒක නම මතක නැහැ. අර සුරංගනා කතාවල තියෙන්නේ මේ ඇලිස් ඉන් වොන්ඩර්ලන්ඩ් එකේ එහෙම හාවත් එක්ක යනකොට මේ රතු පාට මෂ්රූම් එකේ හත්තේ සුදු පාට ඩොට් ඩොට් තියෙන්නේ. හරිම ලස්සන ලොකු ඒවා. ඒවා තියෙනවා මෙහි. එක කාලයකට හැදෙන්නේ. අපි ඉස්සරහට හයික්ස් යනකොට හම්බුනම පෙන්නන්නම්. හරිම ලස්සනයි. ඔව්. දැන් ඉතින් පල්ලම් බහින්න තමයි තියෙන්නේ. විශේෂ දෙයක් දැක්කොත් විශේෂ සතෙක් දැක්කොත් මම කැමරා එක ඔන් කරන්න. ඔන් කරලා පෙන්නන්න. එහෙම නැත්තම් ආයෙ දවසක හම් වෙන තුරු ඔයගොල්ලෝ හැමෝටම ආයිබෝවන්. කැමති නම් channel එක subscribe කරන්න. කමෙන්ට් එකක් දාන්න. like එකක් දාන්න. මේක කරන්නේ purely just as a means of recording what I did and my achievements. One day I can have a look at it, and you know, that's as my own album, and at the same time to share information about special hikes, bushwalking and all that I do, and I do as a team as well, and create some motivation among anyone who are interested in going out there and you know would like to keep fit by doing bushwalking and hiking. See you guys. Thanks for watching.